මේවගේ සිතුවිල්ල කිසිම දවසක මට දැනෙන්නේ නැහැ. මම මීට පෙර කිසිම කෙනෙකුට ආදරය කරලක් නැහැ. මට කියන්න. ඔයාට හැකියි. අමතක රාජකමලක පත්නි වෙන්න තරම් සුදුසු මම ගුණයක් ඔයා සතුටු වෙනවා. කියන්නේ විතරස් භාවි නැති කරලා ඔයාට හැකියි ආදරය කරන්න. අනේ කොමර වෙන්නේ? මේක තව දවස් සුදුන්තියක් නෙවෙයි. මං අනිසිකුත වේද ප්‍රදර්ශන කාන්තාව. ඔබතුමා රාජපිළිපතිකට රාජකුමාරී. ඔබතුමාගේ රාජපිළිපතට අනුව ඔබට හැකිවන්නේ අයිතිවන්නේ රාජකුමාරිකාවියක්. මම වගේ අහිංසකාවියක් නොවේ. අපි දෙවි උපතන් සංගාය. මෙයයි. ඔයා කියන්නේ මමගේ වංශකාර රාජකුමාරකෝට ඔයා වගේ දුප්පත් අහිංසකාවෙක්ට ආදරය කරන්න තහනම් කියලා දේ. එහෙමයි රාජකුමාරතුමනි. සදහන් කරලා දෙන්නවා. අපි අසත්‍ය දෙනවා. මගේ බේරදිරුවේ මට ගොඩක් ආදරය කරනවා. මා කැමති මේ ජාති බීජ කුල බීජ ධනවත් කම ඔය පොසත් දුප්පත් ඔය කියන හැම දෙයක් විනාශ කරලා දාන්න. ඔය වගේ අහිංසකතාවියක් මගේ පතුලි කරගන්න. එක පාරක් යනවා. මට ආදරය. අනේ රාජකුමාරී. අවසානයේ මට කඳුළු සමන සිදුවේවි. මම අසරණ වෙවි. මගේ මුළු ජීවිත කාලයම අඳුරෙදි වෙවි. මම තේ විශ්වාස කරනවා නැති. සත්‍ය කිව්වා. මම විශ්වාස කරන්නේ. මම සසන දුරද. මීට පෙර කිසිම දවසක මේ වගේ ලැබීමක් මට ගැනීම මගේ හදවත ඇතුළ ආදරය බොහොම නිර්මලයි. ඒ බොහොම පාරිශුද්ධයි. ඒක නිසා මම ඔයාට දියුරන්න. ඔයාගේ හිස අත තියලා දියුරන්න. මංගුයට ආදරය කරනවා. ඒ ආදරය සදාකාලිකවයි. ආත්මයක් ආත්මයක් පසු සමායන ආදරයක් නෙවෙයි. ඔයා මගේ පතිනි වේවි. මා විශ්වාස කරන්නේ. රාජ කුමරුනේ මට දැනෙනවා. ආදරය කියන්නේ වගේ හදවත තම දෙන්න නොවේ. ඔබ තරම් මට ආදරේ නැහැ ගත කතා කරනකොට මට මගේ හදවතේ ආදරය කිපෙනවා. ඔබ සදාකාලික මාව ආරක්ෂා කරන කෙනෙක් වෙනවා. මගේ මුළු ජීවිත කාලේ පුරාම ඔබ මාව ආරක්ෂා කරන මාළක සිටිනවා කියලා පුරුදු වෙනවා. සූර්යා මගේ සූර්යා ගැන විතරක් නෙවෙයි මුළු සූර්යයන් ගහ මංගල ගැන ගිරුමලා පුරුදු වෙනවා. මම ඔයාට ආදරය කරනවා විතරක් නෙවෙයි මගේ පියරජිවන්ගේ ආශිර්වාදෙ මත මම ඔයාට ආදරය කරනවා කියලා. මම ඔයාට ප්‍රකාශ කරලා දෙන්නේ. ආදරය කියලා අයියෙන් කෑ කියලා කියන්නද? සුබදනි. ඔන්න මම ඔයාට ගොඩාක් ආදරේ. කුමරනි, මාත් උඹට ගොඩාක් ආදරේ. ඔයා මගේ පතිනි වෙනවා. ඒක නවත්තන්න. කිසිම කෙනෙකුට බැහැ. Thank you.
Hey!